අයිබෝන් හැමෝටම අද මම අරන් අවිල්ලා තියෙන්නේ කලින් කරපු HTML ටේබල් කොටසෙම ඉතිරි කොටස් දෙකක් විදිහට මම ඒක කරන්න හිතුවා. මේ ටේබල් එකේ වෙනසක් තියෙනවා. ඉස්සෙල්ලා අපි දැක්ක විත් එක දැම්මට පස්සේ head th එක සෙන්ටර් වුණා. දැන් td එකක් සෙන්ටර් වෙලා තියෙනවා. අපි බලමු අය td එක සෙන්ටර් වුණේ කියලා. td එක සෙන්ටර් වෙන්න හේතුව තමයි මම අර කලින් කිව්වා ඕගලන්ට මෙන්න මෙහෙම කරන්න පුළුවන් කියලා. center tags ඇතුලේ අපි td එකේ තියෙන අන්තර්ගතය ලිව්වා, text එක ලිව්වා. ඒක නිසා ඒක center වෙලා ඇවිල්ලා තියෙනවා. ඊළඟට ඕගලන්ට පේනවා මෙන්න මෙහෙම දෙයක්. දැන් අපේ වගුවේ තිබුණේ නිර්මාල් 85යි 90. මෙහෙම කොටස් තුනකට කොටු තුනක් ඇතුලේ සෙල් තුනක තමයි තිබුණේ. හැබැයි මේකේ තියෙන්නේ මේක දෙවෙනි පේලියේ දෙවෙනි අගය තුන්වෙනි පේලියේ දෙවෙනි අගයට දෙකම එකක් වෙන වෙලාවකදී මෙන්න මේ වගේ විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේකෙදි කරලා තියෙන්නේ දෙවෙනි පේලියේ දෙවෙනි කෝෂය සහ තුන්වෙනි පේලියේ දෙවෙනි කෝෂය මර්ජ් කරලා එකට සෙට් කරලා දාලා තියෙන්නේ. එකම අගයේ දෙවතාවක් ලියන්න අවශ්‍ය නැහැ. ඒක නිසා දෙකම එකපාර දැමීමක් තමයි මේ කරලා තියෙන්නේ. එතකොට මේ වෙලා තියෙන්නේ මොකක්ද? ඇත්තටම පේලි දෙකක් තමයි මර්ජ් කරලා තියෙන්නේ. පේලි දෙකක් තමයි යා කරලා තියෙන්නේ. පේලි දෙකක් තමයි දික් කරලා තියෙන්නේ. මේ පේලි තමයි දික් කරලා තියෙන්නේ. එතකොට පේලිය නම් රෝ දික් කරනවට අපි කියන ස්පෑන් කරනවා කියලා. රෝ ස්පෑන් කියන උපලක්ෂණය අපි පාවිච්චි කරනවා අපිට මොකක් හෝ td එකකදී එයාව පල්ලෙහා තියෙන තව td කීපයක් එක්ක සම්බන්ධ කරලා එකක් කරගන්න අවශ්‍ය නම් අපිට එකක් කරගන්න අවශ්‍ය td වල මුලින්ම හම්බ වෙන td එකට අපි දානවා රෝ ස්පෑන් කියන උපලක්ෂණය. සමානයි පෙරලිකමා දෙකක් ඇතුලේ අපි දානවා එයාට td කීයක් එකතු කරන්න අවශ්‍යද? ස්පෑන් වෙන්න ලොකු වෙන්නේ යාට td කීයක් එකතු කරන්න අවශ්‍යද? මෙයාට එකතු කරන්න අවශ්‍ය වුණේ td 2යි. මෙයයි ඊළඟ පෙළියේ td 1යි. ඒක නිසා මෙතෙන්ට මම 2 දාලා තියෙනවා. එතකොට දෙවෙනි tr එකේ පළවෙනි td එකට නම දැම්මා. දෙවෙනි td එකේදී අපිට අවශ්‍ය වෙනවා ඊළඟ පෙළියේ දෙවෙනි td එකත් අල්ලගන්න. ඒක නිසා මෙතෙන්දි රෝ ස්පෑන් කියලා දානවා. රෝ එක ඇදලා ගන්න දෙකක් වෙනකන් ඉන්න එකයි තව එකක් වෙනකන් රෝ එක ඇදලා අරගෙන 85 කියන අගය ඒ දෙකටම පොදුවේ පෙන්වන්න කියන අදහස තමයි මේකෙන් වෙන්නේ. තුන්වෙනි td එක තියෙනවා 90යි. එතකොට මේ tr එක ඉවරයි. තුන්වෙනි tr එක පටන් ගන්නවා. අන්න ඒකෙදි තමයි අපිට විශේෂත්වය වැඩිපුරම දැනෙන්නේ. තුන්වෙනි tr එකේදී අපි මෙන්න මේ td එක ලියන්නේ නැහැ. හේතුව තමයි ආව ලියන්න අවශ්‍ය නැහැ. ඊට කලින් tr එකේදී අපි ඒ td එකට කිව්වා තව එකක් පල්ලෙහාට යන්න කියලා. එයාවයි තව එකක් එක තමයි යාට රෝ ස්පෑන් සමානයි 2 කියලා අපි දුන්නේ. එතකොට එයා ඊළඟ tr එකේ දෙවෙනි td එක එයාගේ කෙලින් තියෙන එයාට සමාන්තරව තියෙන td එක අල්ල ගන්නවා. ඒක නිසා තුන්වෙනි tr එකේදී අපි දෙවෙනි td එක ලියන්නේ නැහැ. ලිව්වොත් එහෙම මෙයා තව එකක් මේ පැත්තට පනිනවා. ඇයි මේක කොහොමත් ගන්නෙද්දී අනිත් td එක මෙතෙන්ට එනවා මෙයා මෙතෙන්ට එනවා. ඒකයි වෙනතුට ඒක අපෙන් වෙන වැරද්දක්. අපි උඩදී රෝ ස්පෑන් කරලා තියෙනවා නම් ඊළඟ පෙළියේදී අපි ලියන්නේ නැහැ. අපි රෝ ස්පෑන් 3 කියලා දාලා තිබ්බනම් අපි මේ හතරවෙනි tr එකේ දෙවෙනි td එක ලියන්නේ නැහැ. ඒක තමයි tr එකෙන් වෙලා තියෙන දේ. ඊළඟට යනකොට ඕගලන්ට තේරෙනවා කොල් ස්පෑන් කියලා එකකුත් මම ලියලා තියෙනවා. දැන් ඕගලන්ට පැහැදිලි වෙනවා ඇති රෝ ස්පෑන් කියන්නේ රෝස් එකතු කරලා හදා ගන්නවා කියන එක නම් කොල් ස්පෑන් කියන්නේ කොලම්ස් එකතු කරලා හදාගන්න එක. මේ කොලම්ස් තීරු දෙකක් එකතු කරලා එකක් හදනවා නම් අපි කියනවා ඒක කොල් ස්පෑන්. තීරු දෙකක් නෙමෙයි ඊට වඩා වැඩි ප්‍රමාණයක් වුණත් වෙන්න පුළුවන්. එතකොට අපිට එකතු කරන්න ඕන තීරු වල මුලින්ම හම්බෙන තීරුවේදී අපි ලියනවා කීයක් එකතු කරන්න ඕනද කියන එක. මුලින්ම හම්බුනේ 55 කියන එක. එහා පැත්තේ එක්කෙනත් 55යි. ඒක නිසා පළවෙනි td එකටම 55 වෙන දෙකක් අපිට කලින් තිබුණේ. ඒක නිසා මුල් එකටම මම දැම්මා කොල් ස්පෑන් 2 කියලා. ඒතර එයාත් එක්ක එහා පැත්තේ එකත් අල්ලගෙන දෙකක් වෙලා අකුරු ටික ඒකට දාගෙන ඉන්නවා. හැබැයි සෙන්ටර් වෙන්නේ නැහැ. ඒකේ අකුරු ටිකත් අපි සෙන්ටර් කරොත් තමයි එයා සෙන්ටර් වෙලා එන්නේ. රෝ ස්පෑන් කොල් ස්පෑන් මං හිතනවා තේරෙන්නේ නැති කියලා. ගැටලු තවත් මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකට දාන්න. රෝ ස්පෑන් නම් තව පාරක් මේක පැහැදිලි කරන්න. අපිට රෝස් කිහිපයක් එකට සම්බන්ධ කරගන්න අවශ්‍ය නම් අපි දාන්නේ රෝ ස්පෑන්. ඒ කියන්නේ පේලි කිහිපයක් එකතු කරලා එකක් හදා ගන්න අවශ්‍ය නම් එක සෙල් එකක් හදා ගන්න අවශ්‍ය නම්
අපි දාන්නේ රෝ ස්පෑන්. තීරු කීපයක් එකතු කරලා එක කෝෂයක් එක සෙල් එකක් හදාගන්න අපි ඕනේ නම් අපි දාන්නේ කොල් ස්පෑන්. එතකොට මේ තීරුව මේ හතරවෙනි TR එකේ දෙවෙනි TD එකනට අපි කොල් ස්පෑන් වෙන්නේ කියනවා දෙකකින්. එතකොට එයා එහා පැත්තේ TD එකත් අල්ලගන්න නිසා තුන්වෙනි TD එක අපි ලියන්න අවශ්‍ය නැහැ. තුන්වෙනි TD එකක් අපි ලිව්වොත් වෙන දේ බලන්න. එතකොට එයාට කොල් ස්පෑන් නැහැ. එයා අනිවාර්යෙන් එහා පැත්තට පනිනවා. ඇයි එයාට තව ඉන්න ඉඩක් නැහැ. මෙයාට අපි දෙක වෙන්නකො මෙයා එහා පැත්තකත් අල්ලන් තමයි දෙක වෙන්නේ. මෙයා එනවා කියන්නේ මේ වගුවෙන් එහා පැත්තට පැනීමක් තමයි සිද්ධ වුනේ. එහෙනම් තීරු එකතු කරලා අපිට එක කෝෂයක් හදාගන්න අවශ්‍ය නම් අපි ඒක කොල් ස්පෑන් වලට දානවා. එකතු කරන්න ඕන තීරු ගාන කොල් ස්පෑන් සමානයි කියලා පෙරලිකමා දෙක ඇතුලේ දානවා. පේලි එකතු කරලා එක කෝෂයක් හදාගන්න ඕන නම් අපි ඒක රෝස් ස්පෑන් වලට දානවා. එකතු කරගන්න රෝස් ගාන රෝස් ස්පෑන් සමානයි පෙරලිකමා දෙකක් ඇතුලේ දානවා. එතකොට එකතු කරගන්න රෝස් වලදී එකතු කරපු TD එක TD එකට අදාළව අපි පල්ලෙහා TD වලදී TR වලදී ඒ TD එකට දත්ත දාන්නේ නැහැ. ඒකත් මතක තියාගන්න. ඒකයි මේ අපි කරේ. මේ TR එකේදී මේ TD එකට රෝස් ස්පෑන් කියලා දාලා 85 මේ 2යි කියලා 85 දුන්නාට පස්සේ ඊළඟ TR එකේදී අපි 85 ආයි දාන්නේ නැහැ. මෙයාට දෙකක් දුන්න නිසා මෙයා දෙවෙනි එකත් අල්ලගෙන 85 වෙලා ඉන්නවා. මේ 85 දැම්මට පස්සේ තුන්වෙනි TR එකේ දෙකයි තියෙන්නේ. මේ තියෙන්නේ තුන්වෙනි TD එක. මේ තියෙන්නේ මේක. තමයි මේ තියෙන්නේ. මේ 85 මෙයා මෙතෙන්ටත් 85 ගන්න. තුන දැම්මනම් එයා ඊළඟ පෙරියට අර ගන්නවා. ඒකයි වෙන්නේ. ඊළඟට කලර් එක. පසුබිමට පාටක් දාලා තියෙනවා. මම ටේබල් එකටම පසුබිමට පාටක් දාලා තියෙනවා. BG color කියන උපලක්ෂණය භාවිත කරලා BG color සමානයි yellow. අපිට කැමති වර්ණයක් දෙන්න පුළුවන්. එකෙන් කහ පාට වෙලා තියෙනවා. මම ඊට අමතරව පළවෙනි TR එකට BG color කියන උපලක්ෂණය දීලා තියෙනවා. ඒක red වෙලා තියෙනවා. ඒක නිසා මේ පේලියම red වෙලා තියෙනවා. තව මට මීට අමතරව මේ TH එකකට වෙන color එකක් දෙන්න අවශ්‍ය නම් TD එකකට දෙන්න අවශ්‍ය නම් මට මේ TD එක උඩ ක්ලික් කරලා මේ කෝඩ් එකේදී අපිට අර colors උපලක්ෂණ හදන්න පුළුවන්. අපිට අදාළ තැනට දාන්න පුළුවන්. ඊළඟට ඕගොල්ලෝ font කියන tag එක එහෙම පාවිච්චි කරනවා නම් font කියන tag එක ඇතුළේ ලිව්වොත් මේවට colors දෙන්නත් පුළුවන්. අපිට CSS වලදී font කියන tag එක නැතුව වුණත් colors දෙන්න පුළුවන්. සාමාන්‍ය මූලික අධ්‍යයනයේදී අපිට font කියන tag එකකින් උනත් colors දෙන්න පුළුවන්. මෙන්න මෙහෙම තමයි table එකේ දෙවෙනි කොටස. හරි. අපි නැවතත් වෙනත් lesson එකකදී හමුවෙමු. තව දෙයක් ඕගලන්ට අවශ්‍ය lessons මොනවා හරි තියෙනවා නම් අමාරු දේවල් මොනවා හරි තියෙනවා නම් උසස් පෙළ ICT වලට වගේම මේක O level ICT වලටත් වැදගත් වෙනවා මේ table පාඩම. comment section එකේ දාන්න. ඉස්සරහට තව ගොඩාක් video sessions එනවා. ඕගලන්ට ඉක්මනින් අවශ්‍ය වෙන දේවල් මොනවා හරි තියෙනවා නම් comment section එකට දාන්න. ස්තුතියි.